පස්සති පාපං යාව භද්‍රං න පච්චති යදාච පච්චති භද්‍රං අත භද්‍රෝ භද්‍රානි පස්සති. යම් තාක්කල් පුරුෂයා විසින් කරන ලද කුසල කර්මය මෙලොව හෝ පරලොව විපාක නොදේත, ඒ තාක්කල් කුසල කර්ම සමන්විත පුද්ගලයාද පූර්ව කර්මයෙහි කළ දුෂ්චරිත බලයෙන් වන අකුසල විපාක වූ අවඩ දක්නේය, දුක් විඳින්නේය. යම් කලක වනාහි ඔහු කළ සුචරිතය මෙලොව පරලොව විපාක දේද, ඒ කල්හි කුසල් කරන සත්පුරුෂතමේ මෙලොව ලාභ සත්කාරාදී සුවයද පරලොව දෙව් සැපත් ආදී සුවද අනුභව කරන්නේය. භද්‍ර වූ ඉෂ්ට විපාක දකින්නේය. දඹදිව වන්දනාවේ යන ඔබට සැවත් නුවර ආසන්නයට පැමිණෙන විට සිත් තුළට සිහිපත් වන පළමු නාමයක් වන්නේ සුදත්ත හෙවත් අනාථපිණ්ඩික සිටුවරයායි. ඊට හේතුව කෝටි 54ක් වියදම් කරමින් ජේතවනාරාමයේ බුදුරජුන්ට පූජා කරන ලද නිසායි. බුදුරජාණන් වහන්සේ දකින්නට දිනකට තෙවරක් ජේතවනාරාමයට ගිය සිටුවරයා දිනපතා දුකී මගී යාචකයන්ට දන්සලක්ද පවත්වාගෙන ගියා. එතුමා ඊතහමත්ම ශ්‍රද්ධාවන්ත බෞද්ධ උපස්ථායකයෙකු ලෙස කටයුතු කළ අතර බුද්ධ ශාසනයේ අග්‍රදායකයාද වුණා. දැනට හමු වී ඇති මාලිගාව එතුමාගේ බවට රාහුල සංස්කෘත්‍ය යන පඬිතුමා හඳුනාගෙන තිබෙනවා. එම මාලිගාව තුළ රන් කහවරු තැන්පත් කර තිබෙන බවට සිතිය හැකි ගබඩා 3ක්, එතුමාගේ මන්දිරය අසල අඟුලිමාල ස්තූපයද පිහිටා තිබෙනවා. තවද අනේපිඩු සිටු මාලිගාව යාබදව විශාඛාවගේ නිවස පිහිටා තිබුණු බවද සිතිය හැකි. නමුත් සිටුතුමාගේ නිවසේ නටබුන් තිබුණද විශාඛාවගේ නිවසේ නටබුන් දකින්නට නැහැ. අනේපිඩු සිටුතුමාගේ සත්මහල් ප්‍රාසාදයකින් යුක්ත මාලිගාවේ එක් මහලක් පමණක් දැනට දැකිය හැකි අතර ජේතවනාරාමයේ සාදා බුදුරජාණන් වහන්සේට පූජා කිරීමට තරම් ඔහු වාසනාවන්ත වුණා. කොසල රාජ්‍යයේ අගනගරය වූ සැවත් නුවර සුවන නම් සිටුවරයෙක් වාසය කරනු ලැබුවා. ඔහුගේ පුතා සුදත්ත නම් වුණා. පියාගෙන් පසුව සිටි තනතුර හිමි වූයේ එම පුතුටයි. තරුණ වියට පැමිණි හෙතෙම මගධ රට රජකහ නුවර සිටුවරයාගේ දියණිය සමග විවාහ වුණා. ඔහු පියාගෙන් උරුම වූ වෙළඳ ව්‍යාපාරවල නිරත වන්නට වුණා. එම කටයුතු ධාර්මිකව සිදු කරමින් විශාල ධනයක් උපයා ගැනීමට හේ සමත් වුණා. කාරුණික හදවතකින් හෙබි සුදත්ත සිටුතෙමේ හැකි සෑම විටම අසන්නයන්ට පිහිට වුණා. අනාථයන් උදෙසා ආහාර පාන පරිත්‍යාග කරනු ලැබුවා. ඒ නිසාම ඔහු අනාථපිණ්ඩික හෙවත් අනේපිඬු යන නමින් ප්‍රසිද්ධ වුණා. වෙළඳ කටයුතු නිසාත් ඥාති සම්බන්ධතා නිසාත් අනේපිඬු සිටුතුමා නිතර රජකහ නුවර සිටු පවුල සමග සම්බන්ධතා පැවැත්වුණා. සිරිත් පරිදි ගැල් කණ්ඩායමක් සමග රජකහ නුවර වෙළඳාමෙහි නිරත වූ සුදත්ත සිටුතුමා දිනක් සවස් කාලයේ සිය ඥාති සිටු නිවසට ගියා. එහෙත් එදින රජකහ නුවර සිටුතුමා වෙනදාමෙන් පෙර මගට පැමිණ උණුසුම් ලෙස ඔහු පිළිගත්තේ නැහැ. සිටු මැදුරද කලබලකාරී වුණා. තමන්ට නොදන්වා මංගල උත්සවයක් හෝ වෙනම උත්සවයක් හෝ පැවැත්වෙන්නේද යන්න සුදත්ත සිටුතුමාට ප්‍රශ්නයක් වුණා. අස්වැසිල්ලක් ලද විකස රජකහ නුවර සිටුතෙමේ සුදත්ත සිටුතුමා සමග සතුටු සාමිච්චි කතා බහට එක් වුණා. එහිදී සිටු මැදුර තුළ ඇති විශේෂ සූදානම ගැන රජකහ නුවර සිටුතුමා කියා සිටියේ පසුදින බුදුපාමොක් මහ සංඝරත්නයේ නිවසට වැඩම කරවා දානයක් පිරිනැමෙන බවයි. බුද්ධ යන වචනය ඇසීමත් සමගම සුදත්ත සිටුතුමා තුළ උපන්නේ ඉමහත් ප්‍රබෝධයකි. හෙතෙම බුදුරජාණන් වහන්සේ වැඩ සිටින ස්ථානය විමසමින් ඒ මොහොතේම උන්වහන්සේ බැහැ දැකීමට යාමට අදහස් කරනු ලැබුවා.
මේ වන විට සීතවනේ බුදුරදුන් වැඩ සිටි නමුදු මුණ ගැසීමට සුදුසු වේලාව නොවන බවත් පසුදින උදේ කාලයේ ඒ සඳහා යොදා ගන්නා ලෙසත් රජකහනුවර සිටුතුමා පැවසුවා. එදින බුදුරදුන් මුණ ගැසීමට යාමේ ආශාව ආයාසෙන් මැඩගත් අනේපිඬු සිටුතුමා පසුදින පහන් වන හෝරාව පැමිණෙන තෙක් නොඉවසිල්ලෙන් සිටියා. එදින රාත්‍රියේ ඔහුට දීර්ඝ වුණා. අවස්ථා ගණනාවක්ම අවදිව අඳුර පහව ගොස් ඇතිදැයි සොයා බැලුවා. අවසන අඩ අඳුරේ සීතවනය බලා ගමන් කරනු ලැබුවා. සක්මනෙහි නිරතව සිටින බුදුරදුන් දුටු අනේපිඬු සිටානන්ට මහත් ප්‍රසාදයක් ඇති වුණා. බුදුරජාණන් වහන්සේ සුදත්ත මෙහි එන්නේ යයි ඔහු ආමන්ත්‍රණය කරනු ලැබුවා. බුදුරජාණන් වහන්සේ සමීපයට ගොස් වන්දනා කළ සුදත්ත ස්වාමීනි සුවසේ සැතපුණුසේක් දැයි විමසුවා. ඊට පිළිතුරු වශයෙන් කෙලෙස් දුරු කළ බැවින් කාමයෙහි නොලැවුණ නිවි සැනසුන සිත් ඇති තැනැත්තා සියලු කල්මිහිම සුවසේ සැතපෙනවා. සිතේ දුක් පීඩා නැතුව සැනසුණු තැනැත්තා නිතරම සුවසේ වෙසෙනවා යනුවෙන් බුදුරජාණන් වහන්සේ කළ ධර්මදේශනයට සවන් දුන් අනේපිඬු සිටානෝ සෝවාන් ඵලයට පත් වුණා. රජගහනුවර සිටුතුමාගේ නිවසේ දානයට සහභාගී වී මහත් ගෞරවයෙන් දන් පිළිගැන් වූ අනේපිඬු සිටුතුමා තමන් වෙසෙන සැවැත් නුවරට වස් විසීම සඳහා වැඩම කරන ලෙස බුදුරජාණන් වහන්සේට ආරාධනා කරනු ලැබුවා. ආපසු සැවැත් නුවරට පැමිණි සිටුතුමා බුදුපාමොක් මහා සංඝරත්නය සඳහා විශාල විහාර මන්දිරයක් ඉදිකිරීමට සුදුසු භූමි භාගයක් සෙව්වා. ඒ සඳහා යෝග්‍ය භූමියක් ඔහුගේ නෙතට යොමු වුණා. ජේතනම් කුමරට හිමි එය ලබා ගැනීමට සිටුතුමාට විශාල පරිශ්‍රමයක් දැරීමට සිදු වුණා. අවසානයේ බිම්කඩ වසා කහවණු ඇතිරීමට එකඟතාවයක් ඇති වුණා. ඒ අනුව සිටුතුමා විසින් සිය භාණ්ඩාගාරයෙන් ගෙනා කහවණු භූමියෙහි අතුරු ලදමුත් එහි කුඩා කොටසකට ඒවා ප්‍රමාණවත් නොවුණා. සිටුතුමාගේ නිර්ලෝභී භාවය පිළිබඳව පැහැදුණු ජේත කුමාරයා එම බිම්කඩ පරිත්‍යාග කරනු ලැබුවා. ඒ වන විට භූමිය ලබා ගැනීමට සිටුතුමා වැය කර තිබූ මුදල කහවණු 18 කෝටියක්. භූමිය ලබා ගැනීමෙන් අනතුරුව එහි දර්ශනීය ආරාමයක් කරවන ලැබුවා. ජේතවනාරාමයේ ලෙසට එය නම් කරන ලද්දේ ජේත කුමාරයා කළ සුර පරිත්‍යාගයට කෘතගුණ සැලකීමක් වශයෙනි. එම විහාර කර්මාන්තය සඳහාද සිටුතුමා කහවණු 18 කෝටියක් වැය කරනු ලැබුවා. පෙර ඇරයුම පරිදිම වස් විසීමට වැඩම කළ බුදුරජාණන් වහන්සේ ප්‍රධාන මහා සංඝයාට ජේතවනාරාමයේ සාංඝික කොට පූජා කරනු ලැබුවා. ආරාම පූජෝත්සවයද අති උත්සාහවත් අන්දමින් සිදු වුණා. ඒ සඳහා වැය කළ මුදලද කහවණු 18 කෝටියක්. ඉඩම මිලදී ගැනීමේ සිට ආරාමයේ කරවා පූජා කිරීම තෙක් වැය කළ මුළු මුදල කහවණු 54 කෝටියකි. බුදුරදුන් දිවිගෙවූ 45 වසක කාලයෙන් 19 වසක් වස් වාසය කර ඇත්තේ ජේතවන විහාරයේ. එහි වැඩ සිටු බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයට අවශ්‍ය දන්පැන් ආදිය ඇතුළුව සියලුම පහසුකම් සැපයීම සිදු කරනු ලැබුවේද අනේපිඬු සිටුතුමා විසිනුයි. සිටු නිවසද නිරතුරු භික්ෂූන් වහන්සේලාට දන් දීම සඳහාත් අනාථ අසරණ පිරිසට සංග්‍රහ පැවැත්වීම සඳහාත් වෙන් වුණා. මේ කරුණ නිසා බුදුරජාණන් විසින් අනේපිඬු සිටුතුමා වෙත ආග්‍රදායක තනතුර පිරිනමනු ලැබුවා. දිනකට දෙවරක් බුදුරජාණන් දැකීමට යාම එතුමාගේ සිරතක් වුණා. බුදුරජාණන් වහන්සේ කෙරෙහි පැවති අධික ගෞරවය නිසා කිසිවිටකවත් දහම් කරුණු විමසීමට එතුමා උත්සාහ නොගත්තා. මෙම අදහස දැනගත් බුදුරජාණන් වහන්සේ ඔහු පැමිණි සෑම වාරයකම කිසියම් දේශනාවක් කරනු ලැබුවා. බුදුරජාණන් වහන්සේ බොහෝ සූත්‍ර දේශනා කර ඇත්තේ ජේතවනාරාමේදී. ඒ බව ජේතවනයේ අනාථපිණ්ඩිකස්ස ආරාමයේ යනුවෙන් සූත්‍ර ආරම්භයේදී ඇතුළතින් සඳහනක් පැහැදිලි වෙනවා. තමන් පමණක් නොව සිටුනිවසේ සියල්ලන්ද සදැහැති බෞද්ධයන් බවට පත් කිරීමට සිටුතුමා කටයුතු කරනු ලැබුවා. ඒ බව කාල නම් තම පුත්‍රයා දහමට අනුව චරිතවත් පුද්ගලයෙකු බවට පත් කිරීමට සිටුතුමා ගත් උත්සාහයෙන් ප්‍රකට වෙනවා. අනේපිඬු සිටුතුමාට දියණියන් 3 දෙනෙක් සිටියා. ඔහු මහා සුභද්‍රා, චූල සුභද්‍රා හා සුමනා නම් වුණා. මෙයින් චූල සුභද්‍රා සහ මහා සුභද්‍රා විවාහ දිවියට පත් වූද සෝවාන්ව සිටියා. චූල සුභද්‍රා තමන් විවාහ වී සිටි සිටුපවුලද බෞද්ධයන් බවට පත් කිරීමට සමත් වුණා.
යුග දිවියටපත් නොවි නිවසේ දානශාලාව බාරව සිටි සුබනාදියනිය සකු르දාගාමීව සිටියා. අනේපිඩු සිටුතුමා තම බෞද්ධ ජීවන රටාව දරුවන්ට පමණක් නොව මුණුබුරු මිනිබිරියන්ටද හුරු කරනු ලැබුවා. බෝනික්කකු කැඩී විනාශ වීම නිසා දැඩි ලෙස සොවින් අඬන මිනිබිරියකට සනසාලීමට කලේ බෝනික්කා වෙනුවෙන් දානයක් පෙරනැමීමයි. සේවක සේවිකාවන්ද සදහවත් උපාසක උපාසිකාවන් බවට පත් කරලීමට හිතම කටයුතු කරනු ලැබුවා. ඒ අතර සිටි පුන්නා ශාසනික ස්තුකම් නොපිරිහෙලා ඉටු කළ උපාසිකාවක් වුණා. බුදුරදුන් දෙව්රම් වෙහෙරෙහි වැඩ නොසිටි අවස්ථාවල සදහවතුන්ට වැඳ පුදා ගැනීම සඳහා පූජා වස්තුවක් නොතිබුණා. ඒ අඩුව සපුරාලමින් බෝධි අංකුරයක් රෝපණය කිරීමට අනේපිඩු සිටුතුමා මුල් වුණා. ආනන්ද මාහිමියන්ගේ මහ පෙන්වීම මත රෝපණය කළ බැවින් එය ආනන්ද බෝධිය නමින් ප්‍රචලිත වුණා. ඒ බෝධීන් වහන්සේ අදටත් ජීවමානව වැඩ සිටිනවා. මුළු ජීවිත කාලය පුරාම බුදුරදුන් ප්‍රමුඛ මහා සංඝරත්නය පිළිබඳව ශ්‍රද්ධාවෙන් කටයුතු කළ අනේපිඩු සිටුතුමා සම්බුදු සතුනේ අභිවෘද්ධිය උදෙසා විශාල කැපවීමක් කරනු ලැබුවා. හැකි සෑම විටම අසන්නයන්ට පිහිට වුණා. වියපත් දිවියේ අවසාන භාගයේ සරියත් මාහිමියන්ගෙන් බණ අසා අවසන් සුසුම් හෙළු අනාථපිණ්ඩික සිටානෝ තුසිත දෙව්ලොව උපත ලද බවයි සඳහන් වෙන්නේ. Sangha